Ethereum ගැන කතා කරමු පොඩ්ඩක් coin market coin telegraph කියනවා ether price is 3000 as exchanges ETH balances dropped to an all time low මේක bitcoin වලට වුණා මුලින් ඇත්තටම exchanges වල තිබ්බ bitcoin අදින්න පටන් ගත්තා investors විශේෂයෙන්ම ඔයාලට මතක නම් අර ledger hardware wallet එකේ කතන්දරෙත් එක්කම වඩා වේගයෙන් exchanges වල crypto අයින් කරගන්න පටන් ගත්තා ඊට පස්සේ Binance එකට ඇමරිකාවේ regulatory pressure එනකොට ගොඩක් දෙනා බය වෙලා අයින් කරගත්තා මේ වගේ ප්‍රශ්නත් එක්ක bitcoin අයින් වුණා දැන් bitcoin price එක වගේම ethereum price එක up වෙනකොට ethereum price potential එක දකින investors-ලා exchanges වලින් ethereum අයින් කරනවා කියන්නේ මොකද්ද buy කරලා hardware wallets වලට දාගෙන hold කරනවා එතකොට ethereum වලට ඒ දේ වෙලා තියෙන බවත් මේ සිද්ධ ethereum burn වෙන අතරේ ethereum මේ වගේ cold wallets වලට යන්න පටන් ගත්තම exchange balance එක low වෙන market එකේ circulate වෙන ethereum ප්‍රමාණය අඩු වෙනවා අනිත් පැත්තට stake කරන්න ethereum lock වෙනවා මේ chart එක වලට උඩට පේනවා glassnode මෙතන කියන්නේ percent balance on exchanges all exchanges ethereum price එක තමයි black line එක blue line එක තමයි exchange balance 7 day moving average එක ඔයාලට පේනවා drop එක කොයි පැත්තටද ඇලේ තියෙන්නේ කියලා price එක උඩට යනකොට exchange balance එක lowest level එකට reach කරලා තිනවා මේ 2018 ජනවාරි ඉඳලා මේ වෙනකන් chart එක ඔයාලට මේ පේන්නේ එතකොට මේ අවුරුදු දෙකකට වැඩි කාලයක් 2018 ජනවාරි කියන්නේ 18 19 20 21 22 අවුරුදු පහුගිය පහටම වඩා lowest level එකට reach කරලා තියෙන බව තමයි මේ chart එක දැක්කම පේන්නේ. ඒ වගේම මේ chart එක බලන්න මේකේ පේන්නේ net transfer volume from and to exchanges all exchanges 7 days මේ candles වල පෙන්නන්නේ exchange වලට ආපු ethereum තමයි green candle එක exchanges වලින් ගිය ethereum තමයි red candle එක මේ වෙනකොට පහුගිය වම් පැත්තට බැලුවොත් 2022 සෙප්තැම්බර් ඉඳලා සාමාන්‍ය නොවැම්බර් කාලේ ඇවිල්ලා තියෙනවා යම් ප්‍රමාණයක් හැබැයි මේ වෙනකොට ඊට වඩා වැඩි ප්‍රමාණයක් මේ negative candles red candles පෙන්වනවා exchange net flow එක negative net flow එකක් ඒ කියන්නේ exchanges වලින් ඉවත් වෙන බව තමයි මේ කතාවෙත් පේන්නේ. ඉතින් Ethereum chart එක බැලුවොත් price එකත් පසුගිය දින ගණනාවම up trending දැන් consolidation එකක් මේ consolidation එක break වෙන්න කලින් යම් ප්‍රමාණයකට pull back විය හැකි ගොඩක් වෙලාවට මේ 1750 වගේ මේ resistance එකක consolidation එකක් මේක pull back වෙලා ඊළඟ move එක පටන් ගනිවි ආයමත් උඩ හම් වෙන 2139 region එක වගේ දක්වා මේ move එක යා හැකි. ඉතින් ඕක තමයි Ethereum වල තත්ත්වය. නමුත් මේ coin mark telegraph article එකේ කියන විදිහට ඒගොල්ලෝගේ price prediction එකක් තියෙනවා Ethereum 3000 දක්වා. ඇමරිකාවේ regulatory pressure එකත් එක්ක crypto companies රටින් පිට වෙන අවස්ථා හොයන්න පටන් ගත්තා. මේ වෙනකොට Gemini ඒ වගේ තැනකට settle වෙන්න යනවා සිංගප්පූරු වල සේවකයෝ 100කින් විතර සමන්විත ඒගොල්ලන්ගේ සිංගප්පූරු branch එක නැත්නම් සිංගප්පූරු exchange එක set up කරන්න යන බව තමයි වාර්තා වෙන්නේ at least මේ අවුරුද්දක් මෙතන ඉඳලා අවුරුද්දක් ඇතුළත Gemini eyeing Singapore as springboard for APEC plans APEC කියන්නේ මම හිතන්නේ Asia Pacific කියන එක එතකොට Gemini with global යනවා Coinbase global යනවා Binance already global Kraken ඊළඟට බලන්න පුළුවන් මොනවද කරන්න කියලා. ඉතින් මේක ලස්සන change එකක් ඇමරිකාවේ එක අතකට regulatory pressure එක ආපු එක හොඳයි. මේ ඇමරිකාවට පමණක් සීමා වෙලා තිබ්බ crypto companies දැන් ඒගොල්ලෝගේ සේවාවන් ලෝකේ පුරා මේ හරහා grow කරන්න යනවා. Bitcoin price එක තරමක් slow down වුණ බව යට පේනවා. මේ පේන්නේ 15 minute chart එක 30.285 දක්වා drop වෙලා තියෙනවා. ඒ වගේම overall crypto බැලුවොත් top 15 වලද gainers like කෙනෙක්වත් නැති පාටයි. ඒ වගේම අද දවසේ බැලුවොත් overall crypto top gainers අතරින් near protocol ඉන්න අපි first video එකේ කතා කරන්නේ move වෙන හේතුව බලන්න මේ වීඩියෝ එක මිස් වුණා නම් ඊට පස්සේ අංක දෙකට ඉන්නවා near protocol 10% up වගේම පසුගිය සතිය වෙනකොට near 30% up ApeCoin 6 up 2.43 stacks 3% up 7.75 injective protocol 2% up පහළට තව tools ගොඩක් ඉන්නවා Arbitrum Uniswap Aptos Monero PancakeSwap වගේ PancakeSwap නම් අප් නැහැ Arbitrum
තමයි 2% අන්තිමට ඉන්නේ. ඊට පස්සේ Uniswap 0.8. ඒ ගේනර්ස්ලා ලූසර්ස්ලා බැලුවොත් ආවේ අංකයකට ඉන්නවා 10%, XC 5%, Theta 4%, Synthetics, Pepe ආදි වශයෙන් හදේරා ඔක්කොම 4% ඩවුනර්ස්ලා බව පෙන්වනවා. වැදගත් කාරණාවක් බලමු පසුගිය සතියේ top gainers අතරේ මුළු සතියෙම බැලුවොත් top gainers අතරේ Bitcoin Cash අංකයකට ඉන්නවා 81%. දෙවෙනියට ඉන්නේ Pepe. දාගන්න පුළුවන් තරම බැරි තරමට මේ meme coin එක move වෙලා තිනවා සතියක් ඇතුළත 66%. ඊළඟට Bitcoin related networks නැත්නම් Bitcoin hard forks BSV ඊට පස්සේ stacks මේ ඔක්කොම අංක 3 සහ 4 BSV අංක 3 stacks අංක 4 ඊට පස්සේ near protocol තමයි පහට ඉන්නේ ඊට පස්සේ Conflux Chinese Ethereum කියලා සලකන network එක 30% ආවේ ඉන්නවා 28% Kava 27% VeChain 24%. එතනට වෙනකන් ක්‍රිප්ටෝ වල ඉන්වෙස්ට් කරපු කෙනෙක් ඉන්නවා නම් ඩිබ්බයි කරපු කෙනෙක් අඩුම 125ක ගේන් එකක් සතියක් ඇතුළත ගත හැකිව තිබුණා. ලූසර්ස්ලා බැලුවොත් රොකට් පූල් තමයි 5% ඩවුන් සතියේ අනිත් අය ඒ තරමට ඩවුන් බවක් පේන්නේ නැහැ. ඒ අතර Amazon founder Jeff Bezos Twitter message එකක් දාලා තිනවා my wife does not drive a Tesla කියලා. ඒකට රිප්ලයි කරලා තිනවා ඊයේ දවසේ Elon Musk ඒ කතාව බොරුවක් මම personally Tesla එකක් wife-ට deliver කර බව මම දන්නේ මොනවද මේ වෙන්නේ කියලා. ලෝකයේ අංක 1 බිලියනය සහ අංක 2 බිලියනය අතර වෙච්ච වචන හුමාරුවක් Twitter එකේ trending මේ මොහොත වෙනකොට mustache දාපු මේ chart එක වැදගත් බලන එක මේක Dxy chart එක නැත්නම් US dollar index එක මේ Gaussian chart කියන්නේ තවත් ඉන්ඩිකේටර් එකක් මේකට අනුව mustache කියනවා Dxy color එක change වුණා කියලා green ඉඳලා red වලට පේනවා මේ Gaussian channel එක green to red to green red to green green to red ආදී වශයෙන් change වෙවි කියලා මේ අවසාන green run එකකින් පස්සේ දැන් මේ අන්තිම දකුණු කොනේ පේනවා මේ channel එක red වෙච්ච බව මේක මීට කලින් සිද්ධ වෙච්ච අවස්ථා දෙකේම මීට කලින් change වෙච්ච අවස්ථා දෙකේම ඒ change එකෙන් පස්සේ ආපු මාසවල Bitcoin bull run එකකට ගිය බව මේ black arrow එක පේනවා first arrow එක ඒක green to red change වෙලා මාස කිහිපයකට පස්සේ bull run එක පටන් ගත්තා 2017 ඊට පස්සේ 2021 ඒ green to red change එකෙන් පස්සේ සුළු කාලයකට පස්සේ bull run එක ඊට පස්සේ මේක දැන් නැවතත් ඒ change එක සිදු වෙමින් යනවා bull run එකක් Bitcoin වල අත ළඟ බව Bitcoin වගේම altcoin වල අත ළඟ බව තමයි සඳහන් වෙන්නේ. ඉතින් hopefully මේ pattern එක මෙවරත් rhyme වුණොත් Bitcoin සහ altcoins වලට හොඳ කලක් වෙන බව පේන තියෙනවා. ඉතින් යමු crypto market sentiment එක කතා කරන්න මේක අද බලන්න විශේෂ growth එක තමයි අද E64 ඉඳලා අද 55 දක්වා drop වෙලා තිනවා. මේක sentiment drop එකක් නැවත greed එකේ ඉඳලා තාමත් greed තමයි නමුත් neutral territory එකට already reach කරලා තිනවා crypto මේ මොහොත වෙද්දි බලනකොට තාම market එක open වෙලා නැහැ නමුත් මේ මොහොත වෙද්දි බලනකොට mostly red near protocol injective ape stacks වගේ කීපයක් ඇරෙන mostly red එක තමයි මේ sentiment drop එක. ඉතින් බලමු තව market open වෙන පැයක් විතර කාලයක් තියෙනවා. Bitcoin price එකේ යලි recover වීම පෙන්වනවා හොඳ sign එකක් market open එකට කලින්. එතනින් අපි මෙන්න මේ තොරතුරට එමු Dogecoin සම්බන්ධ Swiss authorities freeze 26 million worth of Dogecoin Terraform Labs crypto assets 26 million in crypto linked to Terraform Labs and held in digital asset bank Signum bank එකේ hold කරන් හිටපු මේ assets ටික Swiss authorities විසින් freeze කරපු බව වාර්තා වෙනවා. මේවා ඉතින් දැනුවත්ව තියෙන assets Dogecoin ගාව මීට වඩා කිසි කෙනෙක් නොදැනුවත්ව assets තිබිය හැකි හිටපු multi billionaire crypto founder Dogecoin තවමත් දැන් සැඟව පලාගින් ඉඳලා මොන්ටෙනීග්‍රෝ වල තරංගුවේ තවමත් පසු වෙනවා. ඉදිරියේදී දකුණු කොරියාවට මොනවද කියන්නේ මොකක්ද වචනේ පිට්ටු වහල් කිරීමට නියමිතයි. බ්‍රසීලයේ CBDC pilot project එකට බ්‍රසීල central bank විසින් crypto exchange එකක් වන Mercado Bitcoin කියන ආයතනයත් සම්බන්ධ කළ බව වාර්තා වෙනවා. මේක first time
රටක සෙන්ට්‍රල් බැංකුවක් විසින් ක්‍රිප්ටෝ නෙට්වර්ක් එකක් ක්‍රිප්ටෝ එක්ස්චේන්ජ් එකක් CBDC පයිලට් ප්‍රොජෙක්ට් එකකට සම්බන්ධ කළා. ඉතින් ඒක බ්‍රසීලෙන් වාර්තා වෙන අතරේ මෙන්න මේ තොරතුර බලන්න මේක ඇවිල්ලා රූට් දාපු chart එකක් උඩ තියෙන්නේ Bitcoin price එක මේ හරහට තියෙන කළු ඉරි තමයි Bitcoin halving පෙන්වන්නේ. ඒතකොට Bitcoin යට තියෙන orange patch එක තමයි available supply for trade Bitcoin වල. ඒතකොට first halving එකේදී Bitcoin supply එක increasing supply එකක් second halving එක දක්වා බලනකොට first එකේ ඉඳලා ඒකත් supply එක increasing second to third halving බලනකොට supply එක increasing supply එකක් Bitcoin වල available supply එක. හැබැයි third halving එකෙන් පස්සේ Bitcoin supply එකට වෙච්ච දේ බලන්න available supply for trade Bitcoin supply එක drop වෙමින් යනවා. ඉතින් root මෙතන අහන්නෙත් මොකද්ද මේ Bitcoin third halving එකෙන් පස්සේ third halving එකේදී මොකක්ද අතරම සිද්ධ වුනේ කියලා මේ දැන් available supply එක Bitcoin වල drop එකගෙන යනවා. trade කරන්න available supply එක. ඒකට හේතුව ගොඩක් දෙනා Bitcoin accumulate කරමින් ඉන්න බවත් circulation එකකින් අයින් කරමින් ඉන්න බව තමයි කියන්න පුළුවන්. ඉතින් මේක තමයි තත්ත්වය. අද දවසේත් ඔයාලා සුපුරුදු විදිහට වීඩියෝස් තුනක්ම තියෙනවා. channel එක subscribe කරන්න කරලා නැත්නම් subscribe කරන්න මතක කරන්න අපිට 55000 පැත්තට reach කරන්න ඔයාගේ උදව් අවශ්‍යයි. වගේම Patreon එකට day trade කරන්න interest ආයත සම්බන්ධ වෙන්න පුළුවන්. link එක තියෙනවා YouTube video description box එකේ. එතනින් සම්බන්ධ වෙන්න පුළුවන්. එහෙමනම් මම වීඩියෝ කමාර කරන්න හම්බෙමු මම අලුත් වීඩියෝ එකකින් එක්ක සුබ දවසක්.